ආයිබෝන් කියලා ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා අදත් මගේ YouTube channel එකට. ඉතින් යාළුවනේ අද මම අරගෙන ආවේ මේ දවස්වල TikTok වල trendingම වීඩියෝ එක edit කරගන්න හැටි. හරි අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. මුලින්ම ඔයාලගේ Capcut application එක open කරගන්න. ඊට පස්සේ ඔයාලට කැමති photos 9ක් මෙතෙන්ට select කරගන්න. මම ඉතින් photos 9ක් select කරගන්නවා. හරි යාළුවනේ දැන් ඔයාලා මෙතන add audio කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ මම description එකේ link එකක් දාලා තියෙනවා sound එක. ඔයාලා එතනින් ගිහලා ඒක download කරගන්න. හරි දැන් ඔයාලා මම කියන විදියට මේ photos වල times හදාගන්න. හරි යාළුවනේ දැන් ඔයාලා මේ ෆොටෝස් ඔක්කොම මේ විදියට දෙපැත්තට ඇදලා ලොකු කරගන්න. දැන් ඔයාලා මේ පළවෙනි ෆොටෝ එක සිලෙක්ට් කරගෙන ස්ටයිල් කියන එකට ගිහිල්ලා 3D zoom pro කියන එක සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ ඔයාලා මේ අනිත් ෆොටෝස් වලටත් මම කියන ඇනිමේෂන් ටික දාගන්න.
හරි යාළුවනේ මෙන්න මේ විදිහට තමයි මේ වීඩියෝ එක එඩිට් කරගන්නේ. මේ වගේ තවත් වීඩියෝ එකකින් හමු වෙමු. සුබ දවසක්.